බලන්න විසිරිලකට අලුත් ලෙඩක් බෝ වෙලා ඔසරි සාරි හැම අත්හැරලා අපේ කැකිරි චිකිරි සුකිරි වගේ නෝනලා ඒගොල්ලෝ වෙන ගවුම ඇඟට බස්සලා මෙන්න විසි කරලා යනවා පස්ස ගස්සලා පාසි වාගේ පාරේ ලිස්සලා හරිම ලේසි වියදමත් අඩුයි කියලා නෝනලා කාසි වගේ අයිරු හොල් වෙලා නෝනා මොකෝ ඔය හැඩි ගස්සලා යන්නේ මෙහෙම අපිට ඔරවලා අම්මෝ මිනි ගවුමෙන් ගියොත් අඩිය උස්සලා අයියෝ බලාගෙන වැටෙයි ලිස්සලා. මෙල දිනක් නෝන කෙනෙක් මේක ඇඳගෙන බස් එකකට ගියා නගින්න. නමුත් තනියම බැරි වුණා නෝනට නගින්න එයාට ඕන වුණා පිහිට පතන්න. ඉතින් ඈව බස් එකේ ඇතුළට දමලා මම බැලුවා මොකද වුනේ කියලා. කකුල ඉස්සු ගමන් මිනි ගවුම ඉරිලා අයියෝ ලැජ්ජාවට කකුල පෙරලිලා. නෝනා මොකෝ ඔය හැඩි ගස්සලා යන්නේ මෙහෙම අපිට ඔරවලා අම්මෝ මිනි ගවුමෙන් ගියොත් අඩිය උස්සලා අයියෝ බලාගෙන වැටෙයි ලිස්සලා. ඔන්න තව දවසක් මහ වැස්සට අහුවෙලා මල්ලි තෙමි තෙමි අයි රැලක් නෝනලා එයාලට දුවන්න බෑ දිව දැනෙනවා ලිස්සලා ඇයි මිනි ගවුම ඇඟට හිර වෙලා. ඔන්න තවත් දිනක් කොළඹ පාරේ හරහට එක නෝනා කෙනෙක් පැන්න හැබෑට ලැබුණේ නෑනේ යන්න මිනි ගවුමේ තදේට නෝනව හැපිලා මැරුණා කාර් එකකට. නෝනා මොකෝ ඔය හැඩි ගස්සලා යන්නේ මෙහෙම අපිට ඔරවලා අම්මෝ මිනි ගවුමෙන් ගියොත් අඩිය උස්සලා අයියෝ බලාගෙන වැටෙයි ලිස්සලා. නෝනා මොකෝ ඔය හැඩි ගස්සලා යන්නේ මෙහෙම අපිට ඔරවලා මිනි ගවුමෙන් ගියොත් අඩිය උස්සලා අයියෝ බලාගෙනයි වැටෙයි ලිස්සලා.